Sri Lanka Business TV. මේ Sri Lanka Business TV අපි අද අපේ සාකච්ඡාවට කැඳවා ගත්තේ equity stock broker සමාගමේ අලවි අධ්‍යක්ෂ කපිල පතරගේ මහතා අපි කතා කිරීමට සූදානම් වෙන්නේ මේ දවස්වල කොළඹ කොටස්වලඳ පොළ යම්කිසි පිබිදීමකට ලක් වෙලා තිබෙනවා. මේ කාලය කොටස්වලඳ පොළේ ආයෝජනය කරන්න හොඳ කාලයක්ද? කොහොමද කොටස්වලඳ පොළේ ආයෝජනය කරන්නේ? අපි මේ වැඩසටහන තුළින් උත්සාහ කරන්නේ ඔබට යම්කිසි අවබෝධයක් මේ කොළඹ කොටස්වලඳ පොළ පිළිබඳව ලබා දෙන්න වර්තමාන තත්ත්වයත් විග්‍රහ කරමින් අපි ආයුබෝවන් කිය ඔබව පිළිගන්නවා අපේ වැඩසටහන. ආයුබෝවන් ජයන්ත. අපි දැක්කා පහුගිය දවස් කිහිපය තුළ කොළඹ කොටස්වලඳ පොළ යම්කිසි පිබිදීමක් දකින්නට තිබෙනවා. පහුගිය කාලයේ මේක වැටිලා තිබුණේ. මේ පිබිදීමට හේතුව මොකක්ද? වත්මි ජයන්ත ජයන්ත කිව්වා වගේ දැන් පහුගිය කාලෙම වෙළඳ පොළ බොහොම අක්‍රීය තත්වයක හිටියේ. ඒ වගේම බොහෝ ආවචකයන් වෙළඳ පොළෙන් ඈත් වෙලා හිටියේ. නමුත් එක්වරම අපි දැක්කා අඟහරුවාදා ඉඳලා විශාල පිබිදීමක් වෙළඳ පොළේ එකපාරකට ඇති වෙනවා. ඇත්තම මේ තත්ත්වයේ උනේ අර වෙළඳ පොළ විශේෂයෙන්ම දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම පිළිබඳව ගැටලු රාශියක් සහ මිනිසුන් අතර ලොකු බියක් තිබුණා. මේ බිය යම් තාක් දුරකට පහව යාමත් එක්ක තමයි ඇත්තෙන්ම අපි දැක්කේ මේ වෙළඳ පොළේ පිබිදීම. එතකොට දැන් මේ දවස්වල අර කොටස් මිලදී ගැනීම සහ විකිණීම වැඩි වෙලාද? මොකද මේ ඔබ මේ සමාගමේ අලවි අධ්‍යක්ෂකවරයානේ. එතකොට කොහොමද උනන්දුවක් තියෙනවද මේ ආයෝජකයන්? ඔව් පැහැදිලිවම යන්ත. ඇත්තටම අපිට පේනවා දැන් පසුගිය ඇත්තම මේක අඟහරුව දින තමයි මේ තත්ත්වය ගොඩක් දුරට වර්ධනය වෙන්න පටන් ගත්තේ. අපිට පේනවා විශේෂයෙන්ම මේ කාලයක් අපිට කතා නොකරපු අපෙන් ටිකක් තරමක් ඈත් වෙලා ගනුදෙනු කරන්නේ නැතුව හිටු ආයෝජකයන් පවා මේ දවස්වල අපිට නැවත කෝල් කරනවා. නිින්දෙන් ඇහැරලා වගේ ජනමාධ්‍ය තුලින් විවිධ දේ දැකලා වුන් අපිත් එක්ක සම්බන්ධ වෙනවා. ඒ වගේම අපි දැක්කා පිරිවැටුම විශේෂයෙන්ම. පසුගිය කාලයේ බැලුවොත් ඇත්තම මේ වෙළඳපොළ පිරිවැටුම පහළගෙන ගත්තේ. ඒ වගේම මේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ ක්‍රියාවලිය සමතේකට පත්වීමත් එක්කම අපි දැක්කා පිරිවැටුම විශාල වශයෙන් ඉහළ යනවා. ඒ වගේම වෙළඳ පොලේ තියෙන මිල දර්ශකත් විශාල කියලා අර නැවත වාරයක් කියන්නේ ඇත්තටම ලොකු පිබිදීමක් ආයෝජකයන් තුළ ඇති වෙලා තියෙනවා. අපි ශ්‍රී ලංකා බිස්නස් ටීවී විදියට ඔබට මීට කලිනුත් මේක සඳහන් කරලා තිබෙනවා. පොලී අනුපාතය අඩු වෙනකොට මේ පොලී අනුපාතයේ අඩුවීම නිසා ආයෝජකයෝ ස්ථාවර තැන්පතු ඒ වගේම බැංකු තැන්පතු වගේ ක්‍රමවලින් අයින් වෙනවා. ඔවුන් තමගේ මුදල් බැංකු ක්‍රමෙන් එළියට ඇවිල්ලා බලනවා මොන වගේ දේවල් වලද ආයෝජනය කරන්න පුළුවන්. එතකොට කොටස් වෙළඳ පොළ ඉඩම් මේ වගේ දේවල් කෙරෙහි තියෙන ඉල්ලුම වැඩි වෙනවා. අපි මේ දේ විග්‍රහ කළ ඔබට කිව්වා මේ කතාව ඇත්තද? ඇත්තටම ඇත්ත ජයන්ත. ඒක තමයි මුලින් දැන් පහුගිය කාලේ ඇත්තටම වෙළඳ පොළ විශාල වශයෙන් පහළ යන්න නැත්නම් අක්‍රීය වෙන්න හේතු වුණෙත් අපි ඔය කතා කරපු සාධකෙම තමයි. මොකද පොලි අනුපාතය ඉහළ යනකොට ඔබ කිව්වාගේ කොටස් වෙළඳ පොළෙන් ආයෝජකයන් අයින් වුණා මූල වෙළඳ පොළට. නමුත් ආවජකයන්ට දැන් කොටසෙන්ද පොලේ මූල වෙළඳ පොලේ මේ පොලි අනුපාත පහළට එීම සහ ඉදිරි අනාගතයේදී පොලි අනුපාත තව පහළට එන කියන අපේක්ෂාව මත ඔවුන් නැවත කොටසෙන්ද පොලට පැමිණීමෙන් තියෙනවා. මේ දවස්වල වැඩිපුර ආකර්ෂණයක් පේන මේ බැංකු කොටස්වල බොහෝ දුරට මේක වෙන්න පුළුවන් අර ඩොමෙස්ටික් ඩෙට් ඔප්ටිමයිසේෂන් එහෙම නැත්නම් දේශීය ණය ප්‍රශස්තකරණය තුල අර බැංකුවල තිබිච්ච බැඳුම් කර මේ දේශීය ණය ප්‍රශස්තකරණයට අහුුනේ නැහැ. ඒතර අපිට හිතන විදිහට බැංකු විශාල ලාභයක් ලබා විදිරි මූල්‍ය වර්ෂය තුලදී. මොකද ඔවුන් 120කට 24කට වගේ ගණිපු බැඳුම් කරත් ඔවුන් ගාව තියෙන නිසා ඔබ කොහොමද මේක දකින්නේ? ඔය ඇත්තෙන්ම දැන් පසුගිය කාලේ වෙළඳපොළ ඇත්තම මේ ක්‍රියාදාමයට කලින් කාලේ වෙළඳපොළ බැලුවා ජයන්ත. ඒකෙදිත් අපි බොහෝ දුරට දැක්ක දෙයක් තමයි මේ වෙළඳපොළේ අනිත් කොටස් වලට තියෙන ඉල්ලුම බැංකු ශාස්ත්‍රයේ තියෙන සමාගම් වලට තිබුණේ නැහැ. බොහෝ ආයෝජකයන් බැංකුවල ආයෝජනය කරන්න බය වුණා. ඒ වගේම බැංකුවල ආයෝජනය කළ තියෙන ආයෝජකයන් මේ බැංකුවලින් කොටස් වලින් එළියට එන්න වුණා මේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ ක්‍රියාවලියත් එක්ක. මොකද ඔවුන් තුළ අනියත බියක් ඇත්තටම ඇති වෙලා තිබුණා මේකෙන් බැංකුවලට විශාල හානියක් වෙයි කියලා. ඔබ කිව්වා වගේ ඇත්තම ඔවුන් විශාල වශයෙන් භාණ්ඩාගාර බැඳුම් කර ඒ වගේම ට්‍රෙෂරි බිල්ස් වලත් ආයෝජනය කළා තිබෙන නිසා ආයෝජකයන් හිතුණා යම් කිසි විදියකින් මේ ණය යම් කිසි ප්‍රමාණයකින් මේවා කපා හැරීමක් කරොත් නැත්නම් එයා කට්ටේකට ගියොත් එහෙම නැත්නම් මේකේ පොලි අනුපාත යම් කිසි විදියකින් ඔවුන්ට පොරොන්දු වෙච්ච ගානට වඩා පල්ලෙහාට ආවොත් ඒ වගේම මේකේ කල්පිරීම දික් කරොත් වැනි ගැටලු රාශියකින් ඔවුන් පිළිච්ච නිසා තමයි ඇත්තටම මේ බැංකු ශාස්ත්‍රයේ කොටස් වලට තිබ්බ ඉල්ලුම අඩු වුණේ. ඊට අමතරව තවත් බැංකු ශාස්ත්‍රයේ අර්බුද කීපයක් තිබ්බ ජයන්ත. ඇත්තෙන්ම බැලුවොත් පොලි අනුපාත ඉහළනවත් එක්කම බැංකු ශාස්ත්‍රයට ලොකුම බලපෑමක් වුණේ දැන් අපි සාමාන්‍ය මහජනතාව කියලා ඔවුන්ගේ ඉතුරුම් කරන්නේ බැංකුවේනේ. නමුත් බැංකුව මුදල් හොයන ක්‍රමේ තමයි ඒක අහපපාරක් මහජනතාවට විවිධාකාරයෙන් ණය දීලා.
නමුත් මේ ණයදීමට බැංකුවලට හැකියාවක් තිබුණේ නැහැ. මොකද පොලි අනුපාතය ඉහළ යනකොට ආයෝජකව එන්නේ නැහැ බැංකුවෙන් ණය ගන්න. මොකද ඒ ණය පොලිය ගෙවලා ඒ සියලු තමන්ගේ ව්‍යාපාර කටයුතු කරලා විශාල ලාභයක් ලබන්න ඕනේ ඒ ණය නැවත ගෙවන්න. ඒ වගේම අනිත් පැත්තෙන් බැංකුවලට තව ලොකු ගැටලුවක් තිබ්බා මේ ණය ආපසු අය කර ගැනීම. දැන් සමස්ත ආර්ථිකයේ සිද්ධ වෙච්ච හැකිලීමත් එක්ක ණයගත්තු පුද්ගලෝ ණය ගෙවීම පැහැරහරනවා. නැත්තම් ඒක කල් යනවා. ඉතින් මේ වගේ ගැටලු රාශියක් තිබෙන නිසා තමයි බැංකු ශාස්ත්‍රයට බලපෑම ඇති වුනේ. නමුත් මේ සමස්ත ක්‍රියාවලිය හරහා නැවත වාරයක් අර බැංකු ශාස්ත්‍රය ගැන තිබ්බ බිය අඩුවීම තුලින් ආවජික නැවත ඒ කරා පෙළඹෙනවා. ඒ වගේම කොළඹ කොටස්වල නුපුලේ වර්තමානයේ තියෙන පිබිදීම අපිට හිතෙනවා ඉදිරි කාලයේදීත් යම් කිසි විදිහකට පවතිවි කියලා. හැබැයි අපි මේක විග්‍රහ කරන්න ඕන මේ විදිහට. ඒ කියන්නේ සමස්ත ආර්ථික ක්‍රියාවලිය මත තමයි කොළඹ කොටස්වල නුපුලේ වර්ධනය හෝ පසුබෑම තීරණය වෙන්නේ. මොකද ආර්ථිකය තමයි ලොකු කාරණය. ඒ කියන්නේ ලොකු සාධකය. කොළඹ කොටස්වල නුපුල කියන්නේ ඊටම කුඩා ඒකකයක් මේ ආර්ථිකය තුල තියෙන. පසුගිය කාලේ අපි දැකපු දේ තමයි ශ්‍රී ලංකා මහ බැංකුව පොලි අනුපාත වැඩි කරාට පස්සේ මේ ආර්ථිකය සංකෝචනය වුණා. අර අපි කිව්ව විදිහට බැංකු ක්‍රමයට මුදල් ආවා. ඇතුළට මිනිසුන්ගේ ව්‍යාපාර කටයුතු අඩාල වුණා. ඒ තුල ආර්ථික කටයුතු සංකෝචනය වුණා. හැබැයි වර්තමානයේදී මේ පොලි අනුපාත පහළ යෑමේ ප්‍රවණතාවය ඇති වෙලා තිබෙනවා. ප්‍රතිපත්ති පොලි අනුපාතය 2.5%ක් පල්ලෙහාට දාලා තිබෙනවා. අපි දැක්ක ඊයේ භාණ්ඩාගාර බැඳුම් කර වෙළඳ පොලේ පොලි අනුපාතය 10%කින් 12%කින් වගේ පල්ලෙහාට ආවා. මේ වාසි ඉදිරියේදී කොළඹ කොටස්වල වෙළඳ පොලට එයිද? අනිවාර්යයෙන්ම එන්න ඕනේ ජයන්ත. ඇත්තටම දැන් අපි කලින් කිව්වා වගේ කොටස් වෙළඳ පොලේ අක්‍රිය වෙන්න හේතු වුණේ යම් තාක් දුරකට මේ කාරණය නම් මේ කාරණය නිවැරදි වෙනකොට අනිවාර්යයෙන්ම කොටස් වෙළඳ පොලවල පිවිදීමක් ඇති වෙන්න ඕනේ. මොකද ඒක අපි පැහැදිලිව දැක්කා වෙළඳ පොලි අනුපාතය ඉහළ යනකොට කොටස් වෙළඳ පොලෙන් ආයෝජකයන් අයින් වුණා. ඔවුන් ගිල ඔවුන් භාණ්ඩාගාර බිල්පත් බැඳුම් කරවල සල්ලි දාන්න ගත්තා. නමුත් එතන පොලිය ඔවුන්ට අඩු වෙන බව හැඟෙනකොට ඇත්තට මේක ජයන්ත පොලිය අඩු වෙනකම් ඉන්න ඕනෙත් නැහැ. මොකද කොටස් වෙළඳ පොල ආයෝජකයන් හැමතිස්සෙම බලන්නේ පුරෝකතනේ ඉදිරියනේ. දැන් සමාගමක කොටස් වල දී ගන්නෙත් ඉදිරි වර්ෂවල ලාභය බලාගෙන. එතකොට මේ යන ආකාරයට ආයෝජකයන් තේරුම් ගත්තම වර්තමානයේ පොලි අනුපාත පහළට එනවා. ඒ වගේම ඉදිරියේදී මේ පොලි අනුපාත තව දුරටත් පහළ වෙනවා. කොහොම මේ පහළ එන්න කලින් ඔවුන් පෙළඹෙනවා ඒ වාසිය ඔවුන් අත් කරගන්න. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම මේකේ වාසිය කොටස් වෙළඳ පොල තුළට පැහැදිලිවම ඉදිරි අනාගතයේදී ලැබෙන්න ඕනේ. ඔබ කොටස් තරවකාර සමාගමක අලවි අධ්‍යක්ෂකවරයා, අපි මේ වැඩසටහනේදී දල අවබෝධයක් ලබා දුන්නත් අපි ඉදිරියට මේ පිළිබඳව ඔබට පුළුල් අවබෝධයක් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. අපිට අවස්ථාව ලද සෑම අවස්ථාවකදීම ඔබ දල අවබෝධයක් ලබා දුන්නොත් ඉදිරියේදී මොන වගේ කොටස් වලට හොඳ ඉල්ලුමක් ඇති වෙයිද? ඔය අත්‍යම ජයන්ත මෙහෙමයි එකක් පැහැදිලිම කියන්න ඕනේ මොන වගේ කොටස් වලට ඉල්ලුමක් කියන්නේ සමාගම් වල නම් කියනවට වඩා මම මේක මේ විදිහට ඔයාලට පැහැදිලි කරොත් දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් දැන් පහුගිය කාලේ අපි දැක්ක මේ ආර්ථිකයේ ඔබ කියපු අර සංකෝචනයත් එක්ක විශේෂයෙන්ම අපි දැන් උදාහරණයක් ගත්තොත් කන්ස්ට්‍රක්ෂන් සෙක්ටර් කියන එක ඉඳිකිරීම ශාස්ත්‍රය ගත්තොත් එහෙම පිටිම කඩා වැටලා තිබ්බේ. එතකොට මේ ඉඳිකිරීම ශාස්ත්‍රය හා සම්බන්ධ සමාගම් රාශියක් ඊට අනුබද්ධ සමාගම් රාශියක් වෙනද පොලේ තියෙනවා. උදාහරණයක් හැටියට ගත්තොත් අපි කියන නිෂ්පාදන සමාගම් ඔය ටයිල්ස් එතනින් ගියාම කේබල්ස් ඒ වගේ තියෙන සමාගම් තියෙනවා. දැන් මේ හැම සමාගමකටම දැඩි බලපෑමක් ඇති වුණා මේ ආර්ථිකයේ සමස්ත හැකිලිම නිසා. නමුත් දැන් මේ වර්තමාන තත්ත්වයත් එක්ක අපි හිතනවා මේ සියලු ශාස්ත්‍රවල යම් කිසි පිබිදීමක් ඇති වෙන්න ඕනේ. මේක ජයන්ත ඇත්තෙන්ම මේ දැන් අපි වැඩසටහන අහගෙන ඉන්න කෙනෙක් වැරදිර තේරුම් ගන්න හොඳ නැහැ. මේක කියනවා වගේ මේක අර අපි කියනවා වගේ මේක ඕවර්නයිට් නැත්නම් එක රැයකින් සිද්ධ වෙන දෙයක් නෙමෙයි මේක. මොකද එහෙම වෙන්නත් බෑ. එහෙම වෙන්න බෑ. මොකද අපි ආර්ථික අර්බුදයකට ලක් වුණා. ආර්ථික අර්බුදයකට ලක් වෙලා අපේ ආර්ථිකය වසර ගණනාවක් ආපස්සට යන තත්වයකට පත් වුණා. කඩාගෙන වැටුණා. අපි ඒ කඩාගෙන වැටුණු තැන ඉඳලා මේ කතා කරන්නේ. ඔව් ඇත්තෙන්ම මේ අර අපි මේ දැන් මේ ගමන යන්න පටන් අරන් දෙන ඔබ කියන වගේ දැන් මේ තාම අපි දුවන්න අරගෙන නැහැ. අපි තාම වැටලා නැගිටින්න හදන්නේ. ඉතින් ඒ නිසා ඒක යම් කිසි කාලයක් යනවා. ඒක එක පාරට වෙන දෙයක් නෙමෙයි. නමුත් මේ සියලු ශාස්ත්‍රයන්ගේ පිබිදීමත් එක්ක මම හිතනවා අනිවාර්යෙන්ම මේ සමාගම් උපේන ලාභය වැඩිවීම තුලින් ආයෝජකයන් ඒ සඳහා වැඩි ඉල්ලුමක් ඇති කරයි කියලා. අපි කෙටියෙන් කිව්වොත් හොඳයි මේ වැඩසටහන නරඹන අයට කොහොමද කොටස් වලින් බලය ආයෝජනය කරන්නේ? මොකද්ද මුලින්ම කරන්න ඕන දේ? ඔව් කොටස් වලින් බලය ආයෝජනය කරනවා නම් ඇත්තෙන්ම චෑන්ද කරන්න තියෙන්නේ කොටස් වෙන පුලේ කිසියම් තරවකාර ආයතනයක් තෝරාගෙන තරවකාර ආයතනයේ හරහා ඔබ ලියාපදිංචි වීමක් කරන්න ඕනේ. අපි ඒකට කියනවා CDS එකේ ගිණුමක් ආරම්භ කරනවා කියලා. මෙන්න මේ ලියාපදිංචිය තමයි දැන් මේක ඇත්තෙන්ම ඉස්සෙන්නම් මේක ගොඩක් ඩොකියුමන්ටේෂන් තියෙන වැඩක්. නමුත් දැන් ඒක ඇත්තෙන්ම දැන් මොබයිල් ඇප් ඇවිල්ලා තියෙනවා. බොහොම ඩිජිටල් කරන්නේ වෙලා තියෙන්නේ. ඊටමත් පහසුවෙන් ආයෝජකෙක්ට කරන්න පුළුවන්.
කිසියම් තරවකාර ආයතනයක් කරා තමන්ගේ ගිණුමක් ආරම්භ කරාට පස්සේ ඒ තරවකාර ආයතනයේ ඉන්න උපදේශක ආයෝජන උපදේශකවරුන් ඒකෙනෙක් එක්ක සම්බන්ධ වෙලා මේ ගැන යම් කිසි අධ්‍යයනයක් කළා. ඒක ඉතාමත් වැදගත් ජයන්ත. මොකද දැන් අපි ගොඩක් වෙලාවට පුරුදු වෙලා ඉන්නේ කවුරු හරි කෙනෙක් කියන දේ අහලා කොහේ හරි ජනමාධ්‍ය කියන දේක් අහලා ඒ අනුව අපේ ආයෝජන හසුරවන්න. එහෙම කළා අපි පහුගිය කාලේ ඕනතරම් අතපුච්චක අවස්ථා තියෙනවානේ. ඒක අපි පාඩම ඉගෙන ගන්න ඉඳන් ඒක වරින් වර අපි කරනවා. හැබැයි ශ්‍රී ලංකා බිස්නස් ටීවී දර අපි කොවිලාගවත් වැරදි තොරතුරු ගේන්නේ නැහැ. ඔබ මාධ්‍ය කියලා කියන නැත්නම් මම හිතන්නේ අනිකුත් මාධ්‍ය විය යුතුයි. ඔව් මම සාමාන්‍යයෙන් කිව්වේ ගොඩක් වෙලාවට අපි පත්‍රවල ගත්තොත් සමහර වෙබ්සයිට් වල ගත්තොත් ඒ වගේ දේවල් වෙලා තියෙනවා. ඉතින් මම හිතන්නේ ආයෝජකයෙක් පළමුවෙන්ම මේ ගැන පොඩි හැදෑරීමක් කරන එක වටිනවා. දැන් මේකෙදි මේ කොටස් වෙනද පොළ ගැන හැදෑරීමක් කරනවා කියන ජයන්ත පොඩක් සමස්ත ආර්ථිකයේම මොකද වෙන්නේ ඒ කියන යම් කිසි අවබෝධයක් ලබාගෙන ඒ තුලින් ආවොත් ආයෝජකෙක්ට හැකියාව තියෙනවා ආයෝජනය කළ මුදල් උපයන්න. කොහොමද තරවකාර සමාගම් හොයාගන්නේ? මේක ඉන්ටර්නෙට් එකට ගිහලා බලන්න පුළුවන්ද? ඒකත් කිව්වොත් හොඳයි. ඔයත් මේක මේ කොළඹ කොටස් වෙනද පොළේ කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එකේ CSE වෙබ්සයිට් කියන CSE.lk කියන වෙබ්සයිට් එක ඒකට ගියොත් ඒකේ ලියාපදිංචි සියලුම තරවකාර ආයතනය වල දුරකථනාංක ලිපිනයන් ඒ සියලුම විස්තර තියෙනවා. ඉතින් ඔවුන්ට හැකියාව තියෙනවා ඒ තුලින් තරවකාර ආයතනයක් තෝරගන්න. ඒතර අවම මිල කොපමණ දායෝජනය කරන්නේ? එහෙම අවම මිලක් කියලා නැහැ ජයන්ත. ඇත්තෙන්ම ඒ කියන්නේ දැන් හිතන්න කිසියම් පුද්ගලයෙක්ට සමාගමක එක කොටසක් මිලදී ගන්න ඕන නම් ඔහුට එක කොටසක් මිලදී ගන්න පුළුවන්. ඒ වගේ විශාල ප්‍රමාණයක් නම් එහෙම ගන්නත් පුළුවන්. ඒක ඇත්තෙන්ම එහෙම අවම මුදලක් කියලා දෙයක් නැහැ වෙළඳ පොලේ ආයෝජනය කරනකොට. ඒතර ඕනම අවස්ථාවක මේ කොටස් විකුණන්න පුළුවන්ද? ඔව් මෙහෙමයි. දැන් වෙළඳ පොලේ සමස්තයක් හැටියට සමාගම් රාශියක් තිබුණාට දැන් වෙළඳ පොල ගැන හැදෑරීමක් කරන පිරිස සමහර සමාගම් තියෙනවා ඒවා දරවශීලතාවයෙන් අඩුයි. ඒ කියන්නේ මේ සමාගම් වල කොටස් නිතිපතා හැම මොහොතෙම ගනුදෙනු වෙන්නේ නැහැ. නමුත් සමහර සමාගම් තියෙනවා බොහොමයක් සමාගම් තියෙනවා ඕනම වෙලාවක ඒ කොටස් මිලදී ගැනීම විකිණීමේ හැකියාව තියෙනවා. දැන් ඒ කියන්නේ උදාහරණයක් විදියට කිව්වොත් මම X කියන සමාගමේ කොටස් මිලදී ගන්නවා. හැබැයි මේ මිලදී ගත්තට මට ඒක විකුණන්න වෙළඳපොළට මම ඉදිරිපත් කරාට පස්සේ ගන්න කවුරු හරි හිටියොත් තමයි මේ වගේ අර ද්‍රවශීලතාවයේ අඩු සමාගම් වල කොටස් විකුණන්න පුළුවන්. හැබැයි හැම වෙලාවෙම ගනුදෙනු සිදු වෙන, ඒ කියන්නේ ඉහළ ඉල්ලු මහා සැපයුම තියෙන සමාගම් වල ඕනෑම අවස්ථාවක ගැනීම සහ විකිණීම කරන්න පුළුවන්. මොනවා අවස්ථාවක් කරන්න පුළුවන් ජයන්ත? එතකොට දැන් මේ දවස්වල මේ බැංකු කොටස් වල තියෙන ඉල්ලුමත් එක්ක මේ ඕනෑම බැංකුවක කොටස් ඕනෑම අවස්ථාවක ඕනෑම ප්‍රමාණයකින් මිලදී ගන්න පුළුවන්ද? නෝ අන්න ඒක තමයි ජයන්ත වැදගත්ම දේ. දැන් අපි කොටස් වෙනද පොළේ යනවා, අපි සමස්තයක් හැටියට ගොඩක් වෙලාට ගියම කොටස් වෙනද පොළේ ආයෝජනය කිරීම මේ කාලේ හොඳයි, කොටස් වෙනද පොළ ඉහළ යනවා කියලා අපේ ආයෝජක හිතනවා. මේ සමස්ත වෙළඳ පොළ තුල තියෙන සියලුම සමාගම් ගුණත්වයෙන් එක සමානයි, හැමදේම ගන්න එක හොඳයි කියලා. දැන් ඔබ අහපු ප්‍රශ්නෙට ඍජු පිළිතුරක් දෙනවා නම් දැන් බැංකුව ගත්තත් ඇත්තම වර්ගීකරණය කිරීමක් කළා එක එක බැංකුව ගැන. මේ ඇත්තෙන්ම තරවකාර ආයතන වල සමීක්ෂණංශ වලින් දැනුවත් කරන ඒ තොරතුරු සපයනවා. අපි අර ගුණත්වයෙන් ඉහළ නැත්නම් කොටින්ම කියනවා නම් දැන් ජයන්ත මෙහෙමනේ, දැන් අපි කොටසක් මිලදී ගන්නකොට අපි මිලදී ගන්න මිලක් ගෙවලා. නමුත් ඒ මිල නෙමේ කොටසේ වටිනාකම, කොටසේ මිල සහ වටිනාකම කියන දෙක අතර වෙනසක් තියෙනවා. දැන් අපි ගොඩක් කලකට කියන්නේ වෙළඳ පොලේදී බැංකු ශාස්ත්‍රයේ වහ ඕන ශාස්ත්‍රයේ කොටස් මිලදී ගන්නකොට මේ අව탁සේරුවට ලක් වෙච්ච කොටස් මිලදී ගන්න කියලා. ඒ කියන්නේ වටිනාකමට වඩා අඩු මුදලකට ගනුදෙනු වෙන කොටස් තමයි අපි මිලදී ගන්න ඕනේ. ඒ කියන්නේ අපි මේක සරලව කිව්වොත් ඔබ වෙළඳ පොලට ගිහලා භාණ්ඩයක් මිලදී ගන්නකොට ඉඩමක් මිලදී ගන්න ගියත් හැම වෙලාවෙම අඩු මිලට තියෙන හොඳ ඉඩන්නේ බලන්නේ. ඒ කියන්නේ මිල වැඩි වෙච්ච හොඳ ඉඩම් ගන්නවට වඩා මිල අඩු වෙච්ච හොඳ ඉඩම් ගන්න එක තමයි ප්‍රතිලාභයක් ලබා ගන්න පුළුවන් කොටස් වලදී. එහෙමයි. එහෙමමයි ජයන්ත වෙන්නේ. ඒ විදිහට තමයි. නැත්නම් දැන් අපි සමාහලට කියන්නේ අපි ඉඩමක් මිලදී ගන්නකොට ඔබගේ උදාහරණයක් මත අපි කියනවා ඉඩම මේක මිලියන 5ක් විතර වටන එකක් අපිට මිලියන 4කට ලාභයට හම්බුනා කියලා. ඒ කියන්නේ ඇත්තම අර අව탁සේරුව තමයි මේ කතා කරන්නේ. වෙළඳ පොලෙත් එහෙමයි. ඒ ගණනය කිරීම කරලා ඒ ගණනය කිරීම ඇත්තම ඔබ වෙනුවෙන් සමීක්ෂණ ආයතන කරනවා. ඒ ගණනය කිරීම කරලා අර විදිහ අර වටිනාකමෙන් වැඩි නමුත් අඩු මිලකට ගනුදෙනු කොටස් තමයි අපි මිලදී ගන්න ඕනේ. එතකොට බැංකු ශාස්ත්‍රයේ කොටස් මිලදී ගන්නකොට මේ කාලේ සියලුම බැංකු ගුණත්වයෙන් එක හා සමාන නැහැ. අපි ඒ ගණනය කිරීම කරලා තෝරා වේරා ගැනීම සෑම විටම වැදගත්. ඉතින් ඒක ඒක නිසා තමයි කොටස් තරවකාර ආයතනයක සේවාව පිහිට වැදගත් වෙන්නේ. ඒ වගේම කපිල මම හිතනවා මේකත් ඉතාම වැදගත් කාරණයක්. මොකද මේ කොටස් වෙළඳපොලේ ආයෝජනය කරනවා කියලා කිව්වහම කෙනෙකුට හිතෙන්න පුළුවන් මේක අර බූරුව ගහනවා වගේ, ගියා සල්ලි දැම්මා, හෙට ආපහු කොටස් ටික විකුණගත්තා, සාක්කුවේ සල්ලි දාගත්තා, ගියා කියලා. එහෙම දෙයක් නෙවෙයි. කොටස් වෙළඳපොලේ වැඩිම ප්‍රතිලාභ ලැබෙන්නේ දිගු කාලීන ආයෝජනය. මේ දිගු කාලීන ආයෝජනය ඉතාම වැදගත්. එතකොට මේ දිගු කාලීන ආයෝජන තුලින් තමයි ඉහළ ප්‍රතිලාභයක් ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ කාලයක් බලාගෙන ඉන්න පුළුවන් නම්. ඒක ඊටාම වැදගත්. ඔබට මොකද මේ ගැන කියන්න තියෙන්නේ? ඔව් ඇත්තම දැන් මෙහෙම දැන් ජයන් මේ ජයන් අපි දැන් මේ වචනේ පාවිච්චි කරනකොට දැන් ඔබ කියන ආයෝජනය
මේක වෙළඳාම කොටස් වෙළඳපොලේ අපි ඇත්තම වෙළඳාමක් නෙමෙයි කරන්න අපි ආයෝජනයක් කරන්නේ නේ ආයෝජනයක් කොහොම හිතෙස්සෙම යම් කිසි කාලයක් බලාගෙන ඉන්න ඕනේ දැන් උදාහරණයකට අපි කිසියම් සමාගමක කොටසක් මිලදී ගන්නේ අනාගතයේදී මේ සමාගමේ මිල අපි මිලදී ගත්ත මිලට වඩා වැඩි මිලකට අපිට විකුණන්න පුළුවන් කියලා හිතලා දැන් අනිත් පැත්තට කල්පනා කරොත් අපි මිලදී ගත්ත කොටසක මිල ඇයි ඉහළ යන්නේ ඒ කොටස සඳහා තියෙන ඉල්ලුම වැඩි වීම නිසා ඒතකොට ඉල්ලුම වැඩි වෙන්නේ මේ සමාගම අර වටිනාකම ඒ සමාගමේ වටිනාකම වැඩි වෙනකොට. ඉතින් ආයෝජකයෙක් හැටියට මම ඇත්තම ආයෝජන උපදේශකවරයෙක් හැටියට මම හිතනවා ඕනම ආයෝජකයෙක් කොටස් වලට ඇවිල්ලා මුදල් ආයෝජනය කරනකොට ගුණත්වයෙන් පළවෙනි එක තමයි ਉਹ ගුණත්වයෙන් ඉහළ සමාගම් තෝරා ගැනීම කරන්න ඕනේ. ඒ වගේම ਉਹ යම් කිසි කාලයකට නැත්නම් දිගු කාලයකට නැත්නම් අඩුම ගානේ මාස 3 මාස 6 අවුරුද්ද අඩුම වශයෙන් අන්න ඒ වගේ දිගු කාලීනව තමන්ගේ ආයෝජන ඉලක්කය කරගන්න ඕනේ. මේකදී ඇත්තම බැලුවොත් මම පෞද්ගලිකව හිතන දේ තමයි කිසියම් පුද්ගලයෙක් වෙළඳපොලේ ආයෝජනය කරනවා නම් ඔහු හොඳම වැඩේ තමයි මේක මගේ පෞද්ගලික හැඟීම මගේ පසුගිය කාලේන අත්දැකීම් අනුව මම හිතනවා ඔහු ආයෝජනය කරන මුළු මුදලෙන් 75%ක් පමණ ඔහු දිගු කාලීන ආයෝජන වල යොදවන්න ඕනේ. ඒ කියන්නේ ඔහුට කාලයක් බලාගෙන ඉන්න පුළුවන් සමාගම වර්ධනය වෙනකන් ඉවසගෙන ඉන්න පුළුවන් කොටස් මිලදී ගන්න ඕනේ. නමුත් 125%ක් වගේ ඔහුට පුළුවන් නම් අර කෙටි කාලීනව ඒ කියන්නේ කෙටි කාලයක් තුල මිලදී අරගෙන විකුණන සුළු ලාභයකට වගේ ප්‍රමාණයකට 125%ක් වගේ ප්‍රමාණයක් ඒකට වැය කරන්න පුළුවන් නම් මම හිතනවා ඒ අනුපාතයට කරන එක වඩා සුබදායි කියලා. ඒ වගේම කපිල දැන් ඔබ සඳහන් කරා කොටස් වල මේ ඉල්ලුම මත තමයි ගොඩක් වෙලාවට මේ මිල තීරණය වෙන්නේ කියන කතාව. හැබැයි මට යමක් සඳහන් කරන්න මේ හිතුණේ කතාව කිව්වහම ඒ කියන්නේ මේ හොඳ කොටස් වලට වැඩි ඉල්ලුමක් ඇති වෙනවා කියලාම කියන්න බෑ සමහර වෙලාවට. මොකද මේ වෙළඳපොළ තුල සමහර ඉතාම කූට ක්‍රම අපි දැක්ක පහුගිය කාලවල මේ කොළඹ කොටස් වල වෙළඳපොළෙත් තුනා අර පම්ප් ඇන්ඩ් ඩම්ප් කියලා. ඒ කියන්නේ සමහර වෙලාවට ඉතාම කෘත්‍රිම විදිහට සූක්ෂම විදිහට සමහර සමාගම් වල කොටස් වල ඉල්ලුම වැඩි කරනවා. ඉල්ලුම වැඩි කරලා මේක මිල ඉහළ දාලා ඊට පස්සේ දවස් කිහිපයක් ඇතුළත අර ඒ කූට ජාවාරමේ හිටපු මිනිස්සු මේ කොටස් විකුණලා අයින් වෙනවා. අර කුඩා ආයෝජකයෝ තමයි මේ ක්‍රමයට අහුවෙන්නේ. මම හිතන්නේ මේක ඉතාම වැදගත් දෙයක්. මොකද අපි ශ්‍රී ලංකා බිස්නස් ටීවී විදිහට මේ ආයෝජනය ගැන අවධානයක් යොමු කරනකොටම අපි මේකේ තියෙන ඒ වගේ දේවල් ගැනක් පොඩ්ඩක් කියන්න ඕනනේ. ඒක නිසා තමයි වැදගත් වෙන්නේ කොටස් තරවුකාර සමාගමක පිහිට ලබාගෙන අර ඔබ කියපු ඒ සමීක්ෂණ සහ ඒවායේ තියෙන ෆන්ඩමෙන්ටල්ස් කියන්නේ මූලධර්ම හරියට පරිශීලනය කළ ආයෝජනය කිරීම. ගොඩක් වෙලාවට මාධ්‍ය මගින් ප්‍රචාරය වෙන හැමදේම ඇත්ත නෙවෙයිනේ. ඔබට පුළුවන් එකතු කරන්න යවන්න. ඔව් ඒක ඇත්ත මෙහෙමයි. දැන් වෙළඳපොළක් කුඩා වෙන්න අපි මේකට මාකට් මැනිපුලේෂන් කියලා කියනවා. ඒ කියන්නේ ඇත්තම ෘතීම ඔබ කිව්වා වගේ වෙළඳපොළ ඉහළ දානවා වෙළඳපොළ පහළ දානවා. මේක කරන්න පුළුවන් ඇත්තම වෙළඳපොළවල් කුඩා වෙළඳපොළකට. දැන් ලංකාවේ කොටස් වෙළඳපොළ ගත්තොත් සාපේක්ෂව අපි ඇමරිකාව ජපානය වගේ වෙළඳපොළව ගත්තම ඊට වඩා සාපේක්ෂව කුඩායි. ඉතින් කුඩා වෙළඳපොළක් සමහර වෙලාවට අර වගේ යම් කිසි විශාල මුදල් ප්‍රමාණයක් ආයෝජනය කරන්න පුළුවන් පුද්ගලයෙකුට හෝ පිරිසකට එකතු වෙලා කරන්න පුළුවන්. අපි ජයන්ත කිව්වා වගේ අපි අතීතයේ මේ වෙන සිදුවීම් මොන තරම් දැකලා තිනා. ඒ වගේ මේකෙන් අපි දැකලා තිනා අර ඔබ කිව්ව සුළු පරිමාණික ආයෝජකයන් අතපුච්චගෙන එළියට එන අවස්ථා. මේකෙදි තමයි ඇත්තටම ඔබ කිව්වා වගේ ආයිපාරක් අර මම කලිනුත් කිව්වා වගේ මේ අධ්‍යයනය කියන එක වැදගත් වෙන්නේ. දැන් බොහෝ වෙලාවට ආයෝජකයෝ පුරුදුලා ඉන්නවා අර රැල්ලට නේ කෝච්චි එනකොට බස් එක එනකොට ආරකොට සුඩ ගියා මේක උඩ ගියා ඒ වගේම යාළුවෙක් කිව්වම ඒ කොටස මිලදී ගන්නනේ. එහෙම නැතුව හරි අධ්‍යයනයක් කළා අපි කලින් කිව්වා වගේ අපි කලින් කිව්ව මූලධර්ම ඇත්තරමනේ කොටසක වටිනාකම හොයාගත්තට පස්සේ අපිටම තීරණය කරන්න පුළුවන් මේක මේ මිදලට මිලදී ගන්න එක වටිනවද නැද්ද කියන එක. ඒ අනුව ආයෝජනය කරොත් මම හිතන්නේ ආයෝජකයෙක්ට මෙවැනි කූට දේවල් වලට මොකද මේ කූට දේවල් සම්පූර්ණයෙන්ම නතර කරන්න අමාරුයි ජයන්තනේ. ඒක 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 සිද්ධ වෙනවා දිගින් දිගටම. නමුත් ඒ ප්‍රමාණය පුළුවන් තරම් අවම කරගෙන යන කොටස් වෙළඳපොළත් ඒ වගේම විනිමය හා සුරකුම්පත් කොමිෂන් සභාවත් නමුත් ආයෝජක හැටියට ආයෝජකයන්ගේ වගකීමක් තියෙනවා. තමන් ආයෝජනය කරන තැන ඒ අදාළ සමාගම පිළිබඳව යම් අධ්‍යයනයක් කළ ආයෝජනය කරන්න. අපි ඔබට බොහොම ස්තුතිවන්තව අපේ සාකච්ඡාවට සම්බන්ධ වීම පිළිබඳව අපි මේ වගේම කොටස් වෙළඳපොළේ ආයෝජනය කිරීම පිළිබඳව ඉදිරියටත් ඔබව දැනුවත් කිරීමට සූදානම්. අපි ආරාධනා කරනවා මේ වගේම තොරතුරු දැනගන්න subscribe කරන්න. Srilanka Business TV.